කැපෙන්නේ නැහැ නේ කිහිල්ල. කියන්නේ උත්තර. වැඩි කරන්නේ වැඩි. කැපෙන්නේ නැහැ කිහිල්ල. අනේ මේ ඇතුලේ මොකද පොරන්නේ? කැපෙන්නේ. කැපෙන්නේ නැහැ නේද? කට හරියන විදිහට ඇතුලේ වගේ කපා. දකින්නවත් ඇත්තමයි. කීයක් කරන්නේ හරි. අර ගියකට කවර කීයක් ගන්න හරි ඔය. ඔව් බා. චූටි එක. දැම්ම ඇතුළුවා. මම ප්‍රසාද් එකන් ආව කුක් කියලා. දිනේතාව. දිනේතාව. කැපෙන්නේ බං කිහිල්ල. කැප් එක ගත්තා නම් මීට වැඩින් අතුල්ලා. ඒ තමයි. Arusola. මේ කන කුණු වෙලාද මම. ගඳ පුක් වෙනවා. Atulah kapo wale. Atulah kapo wale. මේ ගානද. චූටි කපන්නේ චූටි. ඇයි? ඔය වෙලන්නේ කොහොමද? ඔක බලන්න. බලන්න ඕනේ. විතර නෑනේ. විතර ගන්න පළුවද? විතර තමයි බැලුවේ විතර නෑ. දනස් කියාගේ ඔබ විතර තිබ්බා. මේකෙන් කවන්න බා. තියලා කොටෙන් ගාපන්. මේ කොටේ. කොටි ගන්න. උතිලා ගාපන්. අන්නේ. එහෙම කරන්නේ කූටි මේ අතුල්ලනවා බබු. ඔය දැන් ගාප එක පාට හයි. වැඩි. අර ඒවා එල්ලෙන් දාලා හොදලා ගන්න. බඩු හොදන්න තියෙන්නේ. වතුර නැහැ කියලා. වතුර වෙලා ඒක. වැඩි වෙලා. වැඩි. එලන් මෙහා තමයි තියෙන්නේ නෑ. මේ ගන්න කපන්න බෑ ජුඩේ ඔය පීයේ. මතුරු කනවා නේ. ඉතින් අතුල්ලන වරෙන් කොහොමද? ඔය ගෙනා ගලා. මොක කයින් කරන්නේ නැද්ද ඉස්සරහට? අය මාළු මොව කනවනේ ආයේ. අය මාළු මොව කන දරා. ඔව්. ඔය කතා කරලා ගේම ගහන්න තිබ්බා මේ. දනවා බං. දනවා පඩ යනවා. අර දනාටත් පඩ යනවා මඩත් පඩ යනවා දැන්. ඔය බලන්න කොබ. මේ කැපින්නේ නැහැ බා. මට ඔලුව කපලා දුන්නා මං ගහනවා කොහොමද? මොන කලබද?
වීඩියෝ කරනවා මෙතෙන්ට එලා. එලා බිලි කරනවා ඔක්කොම. ඒ කඩපඩ යනවා ආයි. වීඩියෝ කරනවා ඒක. කොයි? මේක ඔලුව ගහපන්. මට ඔලුව ගහලා දියන්. මාළු හොදලා හැම ගන්න. මෙහෙම මාළුන්ට සැප දෙන තැනක් නෑ බලම හොදලා ගන්න. නාවල. පාතල් එක. නාවලා ගන්න. නාවලා ඉතින් බලහන් කිය. ඔව් බඩ වැඩ ටික ඔක්කොම ඉවරයි. නැත්නම් මේක සෙවල නෑ. මේක කෙරෙනකොට මේ නැතිනම් බලන්න. ඒකේ අයින් ගන්නවා බොකුද නෑ. ඒක හොදලා අයින් කරන්න. ඒක කපන උඩක තියාන කපන්න තිබ්බනම් හරියනවා. ඔව් ඒක ඇවිල්ලා තියෙනවා. දුන්න සුද්ධ කරුවා. ඒක ෆ්‍රිජ් එකේ දාලා. ඔක්කොම සුද්ධ කළා කියලා. පැකින් සුද්ධ කරලා කරුවා. ඔය ඉක්මනට. ආයෙලට පයිසා නෑ. මොකද සුද්ධ කරුවා. දැන් පැකට් ගහලා ඇවිල්ලා තියෙන්නේ. ඒ වාර ෆ්‍රිජ් එකේ නිකන් දාලා යනවත් දන්නෙත් නෑ. ඒක ඇරියා. හරිද? සම්මාන. සුද්ධ කරලා ගේන. කීවනේ නම් කැම්ප් කරුවා. උන්ටත් එක දීලා අනිත් එක සුද්ධ කරලා වර හිතුවා. ඒක දීලා. දුවා තේරියා. බෑ සල්ලි දීලා ගෙන ඇවිත් මුන්ට කණ්ඩත් ආන්නේ. ප්‍රශ්නෙක තවාන් අතන සුදු පාට බකට් එකක් තියෙනවා ඒකත් අරගෙන එන්න. අර ටැප් එක තියෙන. සුදු මේක කපලා දෙනවා කොහොමද? ආ ඔයාලා පොඩ්ඩක් හොදන්න කොයියා? හොදලා ඒ කැටි දෙපා. දැන් ආයෙත් පයින් මාළු මං කන්නෙත් නෑ. මට එපාම නා මාළු කෑම දැන් අද. මාළු කෑම එපා වුණා බෙල්ලා බලන්නකො කාලා කොහොමද කියලා කන්නෙත් නෑ. මත් එපා මට මාළු. සුද්ධ කරලා තියෙන්නේ බෙල්ල කපනවා ඔළුව. අනිත් පැත්ත මොම ගන්න පුළුවන්? ගහන්න. අතුල අනිත් පැත්ත. ඔළුව ඕනේ නෑනේ. ඒ මොකද මාළු කන්නේ. මාළුනේ කිමුණා හිටදරගෙන. මුලා කයි නේද ඔවා. බල්ලා කිමුණ කෑවම එනේ ඉස්සරහට. කොහොමද? ආවේ? බල්ලා කිමුණ කෑවමයි. තුලන්. අගහරි මොනවද කියන්නේ? මම හරියන්නේ. ඔයාම කපන්න ඕන. මම දැන් ගහන්න. ඒක තැලිලා. දැන් ගහන්න. හොදනවා. කැපෙන්නේ නැහැ තමයි මේ උත්. ප්‍රසාදයෙන් බග්ගිනවා. කහුත්තම දැන් වීඩියෝ කොල්.
ඇරියා කියලා තිබුණා. කාරේනේ උන්ට මෙවුන් දෙනවා නිකන් මට මල පැනලා මම කිව්වා බැන්නා විතර අතින් ඇල්ලුවේ ඒව කුඩු මේ අවුත් දාන්නේ අවුනේ දුමේ තමයි අවුත් දාලා ගන්න ඕනේ එම්මට මොනවද මෙයන් ආම් කරන්න ඕන මේවට දැන් කහ කොඩුයි ආයි ලුණුයි ආම් කරන්න ආම් කරලා තියන්න ඕන ටිකක් පැයක් විතර තියන්න ඕන ආම් කරලා තියලා මේ එල්ලෝ නැහැ ඊට පස්සේ එල්ලන්න බෑනේ දැන් තියන්න ආවේ බැල තිබ්බන එල්ලන්න එල්වන ඉතින් බඩුම තමයි යන්නේ ඊට පස්සේ හොයාගෙන යයි කැටලව ඉතින් රසිකවද ඈ ඒක තමයි වෙල්ට් එක හදිස්සියෙන් දාලා තියෙන වට පිටින් දාලා තියෙන්නේ අනිතර තෙල් තියෙන්නේ නේ ඒක අද්දේ කොහොමද දාන්න ඕනේ